අදින් හද රසවත් කරන ටියාරා නැවුම් හැඟුම් පිරේ. වසර 38ක කාලයක් ශ්‍රී ලංකා පොලිස් දෙපාර්තමේන්තුවේ සේවය කළ කෑගල්ල දිසාව භාර නියෝජ්‍ය පොලිස්පති චම්පික සිරිවර්ධන මහතා විශ්‍රාමයාම වෙනුවෙන් විශේෂ උත්සවයක් කෑගල්ලේදී පැවැත්වුණා. චම්පික සිරිවර්ධන මහතා 85,000ක් පමණ වන පොලිස් නිලධාරීන් අතරින් උසින් වැඩිම නිලධාරියා ලෙසද හැඳින්වෙනවා. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.